ආයිබෝන් පැටව්. අපි අද ඉන්නේ පත නිර්මාණ පාඩමේ දෙවනි දවසේ. අපි ගිය සතියේ කතා කරා මූලික පත කියන්නේ මොනවද? මූලික පත අඳින්නේ කොහොමද? ඒවා ආශ්‍රිතව අහන්නේ කොයි වගේ ඒවාද කියන එක. ඊට පස්සේ අපි කතා කරා නේද? බාහිරින් පිහිටි ලක්ෂයක ඉඳලා රේඛාවක් මත ලක්ෂයක ඉඳලා රේඛාවක කොනේ කියන්නේ කෙළවරේ තියෙන ලක්ෂයක ඉඳලා ලම්බක නිර්මාණය කරන හැටි ඒ රේඛාවට. හරි. ඊට පස්සේ ඒ සම්බන්ධයෙන් ගණන් ටිකක් හදලා අපි ඉවර කරා. තියරි ඒවට අදාළව ඉවර වුණා. ඊට පස්සේ අද තියෙන්නේ කෝණ නිර්මාණය කරන්න. හරි. ඒ කියන්නේ ඔය කෝණ නිර්මාණය කියන කොටස මම ඔයාට කියලා දෙනකම් ඔයාට ඕන කෝණයක් අඳින්න කෝණමානි පාවිච්චි කරන්න පුළුවන්කමක් තිබ්බා. හැබැයි අද ඒක කියලා දුන්නට පස්සේ විභාගේ නිර්මාණ ගානට පටල ගන්න එපා පරිමාණ රූප ගානට නෙමෙයි. විභාගේ නිර්මාණ ගානට ඔයාට අදින් පස්සේ කෝණමාන පාවිච්චි කරන්න බෑ. හරිද? අදින් පස්සේ විභාගෙට ඔයාට නිර්මාණ ගානට කෝණමාන පාවිච්චි කරන්න බෑ. හැබැයි මේ වෙනකොට මට්ටම කොහොමද බලාගන්න? මට ගණන් දෙකක් තුනක් හදන්න ඕන. අපි යනවා 61 පිටුවට. ඔයා ගෙදරදී හදලා ඉවර නම් ඉවරයි කියලා දැම්මම කියන්න. අනිත් අය විනාඩියක් දෙකක් අරගෙන ඉවර කරලා කියන්න. මට ඕන අච්චු පොතේ 3 වෙනි ගාන. ත්‍රිකෝණයක් අඳින්න තියෙන ටිකක් ලොකුවට අඳින්න ත්‍රිකෝණය. අච්චු පොතේ 3 වෙනි ගාන. පිටුව 60. කරාද ගෙදරින්? ගෙදරින් කරපු අය ඉවරයි කියලා දැන් දාන්න කරා කියලා අනිත් අය කරන්න පටන් ගන්න. 61 පිටුව නේද? ඔව් 61 පිටුවේ. හරි.
හරි මං අඳින්නම් ඒක තාම 3 දෙනා ඉවර බලන්නකො ඉතින් ගෙදරින් කරලා එන්නේ ආද හරි කරන්න කිව්වේ නෑ ඕනෑම සුළු කෝණික ත්‍රිකෝණයක් ඔන්න මං සුළු කෝණික ඒ කියන්නේ කෝණ සියල්ලම සුළු කෝණවලනේ ඔන්න මං ඇන්දා ටිකක් ලොකුවට අඳින්න කිව්වනේ මම PQR ඕක කොතන මෙතනින් P මෙතනින් Q එහෙම කොතනින්ද දැම්මේ කියන එකත් අවුලක් නෑ PQR කියලා නෑනේ P සිට QR ට ලම්බකයක් මතකද P සිට QR ට කවකටු තුඩ මෙතන තියලා මේම ඡාපයක් ගැව්වා බාහිර ලක්ෂයක සිට රේඛාවකට ලම්බකයක් මම කිව්වා විභාගෙට දෙන්නේ ආපහු කවකටු තුඩ මේ තැන්වල තියාගෙන මෙහෙම ඡාපයක් අන්න මේ දෙන්න යා කරනවා ඒ දෙන්න යා කරනවා එතකොට ඔන්න එනවා ලම්බකය ඊට පස්සේ කියනවා Q සිට PR ට ලම්බකයක් මෙතන ඉඳලා මොකද කරන්නේ කවකටු තුඩ මෙතන තියාගෙන ඡාපයක් ගන්නවා ඒ තැන් වල කවකටු තුඩ තියාගෙන ආපහු කපනවා දැන් මෙතනින් නෙවෙයි මේ හරියින් යනවා ඇත්ත ඊටත් වඩා ඈතින් යනවා ඇත්ත මේක නම් මෙන්න මෙහෙම ඡාපය වදිනවා ඇත්ත මේක මේ වගේ මොකක්ද හරි ලම්බකයක් නෙන්න ඕන සුළු කෝණික ත්‍රිකෝණ අඳින්න කිව්වේ ඒකයි ඇයි මේක වැඩේ වුණේ මොකද මෙතන කෝණේ චුට්ටක් ලොකු වුණානේ සුළු කෝණයකට වඩා ලොකුයිනේ ඍජු කෝණයක් වගේ වුණානේ එතන ඒකයි ඒ අවුල යන්නේ දැක්ක නේද සුළු කෝණ කියන්නේ තුනම සුළු කෝණ වෙන්න ඕන ඊට පස්සේ R සිට PQ රේඛාවට R ගේ ඉඳලා PQ ට ආපහු මෙතන ඉඳලා මෙන්න මෙහෙම ඡාපයක් ගන්නවා මේ තැන් වල කවකට තුඩ තියාගෙන මේ බාහිර ලක්ෂයක ඉඳලා ලම්බ ඔයාගේ ත්‍රිකෝණය එක එක තැන් වලින් යන්න පුළුවන් හැබැයි මේ තැන් වල ලම්බක වෙන්න ඕන මේ ඒ સિદ્ધාන්තයයි පාවිච්චි කරේ මොකද්ද බාහිර ලක්ෂයක සිට රේඛාවකට ලම්බකයක් නිර්මාණය කිරීම හතරවෙනි ගානට යනවා මේක කරන්න අපි හතරවෙනි ගානට යනවා තේරුම් නැති අය ඉන්නවද හතර
එක්කෙනෙක් ඉවරයි. හරි. ඔන්න මම හදනවා එක. අය 7 දිනක් ඉවර කරා. මේ බලන්න ගෙදරදී කරලා එන්න මහන්සි වෙන්න. ලබන අවුරුද්දේ 10 වසරේ තව මාස කීපයක් ඒකට තියෙන්නේ. චූටි නෑ දැන්. ඔව්. දැන් ත්‍රිකෝණේ වාට්නේ අඳින්න වෙන්නේ. කොහොමද ඕක අඳින්නේ දන්නවද? රේඛාවක් අඳින්න. හරි. බලා ගන්නකො. මෙතන y කියලා දාන්න. තව කටුවට සෙන්ටිමීටර 5ක් ගන්න. මෙන්න මෙහෙම අදින්න. 5 සෙන්ටිමීටර කියලා දාන්න. මෙතන z කියලා දාන්න. කෝණමානි ගන්න. කෝණමානි ආධාරකයේ නේද? තියනවානේ අර මැද පාදයක්. පාදේ හරි මැද මෙතෙන්ට තියෙන හිතියේ තියලා නේද කෝණමානි මෙහෙම තියනවා. අංශක 130 තියෙන දන බලාගෙන මාක් කරගන්න. දැන් ඒක යා කරන්න. අංශක 130. ඊට පස්සේ කවකටු තුල මෙතන තියලා ආපහු මෙතනනුත් ගන්න ඡාපයක් අර සෙන්ටිමීටර 5 මේ පැත්තෙනුත් තිබෙන විදියට. එතනත් දාන්න සෙන්ටිමීටර 5යි. දැන් එයයි මෙයයි යා කරන්න. මේක x. දැන් මැඩේ ගොඩ. ඊට පස්සේ කියනවා y සිට x සිට රේඛාවට ලම්බකයක් y ගේ ඉඳලා ලම්බකයක් කොහොමද මෙතන ඉඳලා මොකද පුතේ ඇහුනේ මෙතන ඉඳලා 5 සෙන්ටිමීටර කියන තැන ඡාපයක් හදින්නේ ඇයිස? කොතනද ඡාපයක් අදින්නේ නැද්ද කියලා අහන්නේ 5 සෙන්ටිමීටර මෙතන කවකටු තුල තියලා මෙහෙම ගැහුවා. එහෙම කරේ ඡාපයක් අදින්නේ නැද්ද කියන්නේ? මට පැහැදිලි නෑ අහන්න දෙන්න. z ලකුණු කරගත්ත විදියද x ලකුණු කරගත්ත විදියද කොහොමද අහන්නේ? ඊට පස්සේ කවකටු තුඩු මේ තැන් වල තියාගෙන ලම්බකයක් ඇඳලා ඒක හම්බ වෙන තැන d කියලා දාන්නලු. මෙතන d. ඔයාලට කියනවා xd හා zd. xd හා zd වෙනලා ලියන්නලු. xd කීයද ආවේ? zd කීයද ආවේ?
එතන අංශක 130යි කියලා දාමු. ඇදපු අය කියන්නකො දැන් ආපු දිගවල්. XD කීයද ආවේ ZD කීයද ආවේ? හරි ඇඳලා ඉවරයි. සෙන්ටිමීටර් 5 ගානේ ඇවිල්ලා තියෙනවා. සෙන්ටිමීටර් 5 ගානේ ඇවිල්ලා තියෙනවා. හොඳයි. සර් 4:00 මම දන්නේ හරියටම සමාන දිගවල් එන්න ඕන. සමාන දිගවල් එන්න ඕන. මම හරියටම කියන්න දන්නේ නැහැ. දෙපැත්තට 4:00 දාවේ. 4:00යි ආවේ. 4:00 හරි. හොඳයි. හරි. ඔන්න ඕක තමයි අපි සර් ඒකේ පිටපත් කරලා ඒකේ වකරි කියලා සර් ඒකේ පිටපත් කරලා අඳින්න කිව්වහම ඡාප ඇඳලා අපි පිටපත් කරන් ඉන්න කියලා කොතනද තියෙන්නේ? කොතන තියෙන පිටපත් කරන කතාවක් හරි. නිර්මාණයක් කරන්න කිව්වම මෙහෙමයි කරන්නේ. හරි. හොඳයි. අපි දැන් යනවා ආපහු පාඩමට. පාඩමේ අද අපිට තියෙන්නේ කෝණාශ්‍රිත ඉතුරු ඔයාලා කරන්න තනියම ගෙදරින් මේ අභ්‍යාස කම්ප්ලීට් කරන්න. කෝණාශ්‍රිත නිර්මාණ. ඔයා දන්නවනේ චූටි කාලේ මතකද? ඔයා ෂඩාශ්‍රයක් ඇන්දා. ෂඩාශ්‍රය ඇන්දේටි මතකද? මෙන්න මෙහෙමයි ෂඩාශ්‍රයක් අඳින්නේ. ඔයා කැමති අරයක් අරගෙන වෘත්තයක් අඳින්න. ඔයාට මෙහෙම කිව්වොත් පාදයක දිග 5ක් cm වන ෂඩාශ්‍රය අඳින්න කිව්වොත් ඔයා මොකක්ද දන්නවද කරන්නේ? අරේ සෙන්ටිමීටර් 5ක් අරගෙන වෘත්තයක් අඳින්න.
අරේ සෙන්ටිමීටර් 5ක් අරගෙන වෘත්තයක් අඳින්න. ඔයා ඒ අරේ වෙනස් කරන්නේ නැතුව. හරි. ඔයා ඒ අරේ වෙනස් කරගන්න නැතුව. කොතන හරි තියාගෙන කපන්න. මේ විදියට. එක තැනක් මාක් කරගෙන එතන ඉඳලා කපනවා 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 ඔන්නෝම කපාගෙන යන්න. ඊට පස්සේ ඔන්න ඔය විදිහට යා කරන්න. ඕක ඔයා ගිය අවුරුද්දේ කරා. මතකද ඔයාට? ඔව් සර්. හරි. ඒ අරේම අරගෙන චාප ලකුණු කරලා ඔයාට ගත්තා. එතනදී ඔයාට මෙහෙම දෙයක්ත් ආවා. මොකක්ද ආවේ? මේ තැන් යා කරොත් මොනවද ආවේ? සමපාද ත්‍රිකෝණත් ආවා. සමපාද ත්‍රිකෝණත් ආවා. මොකද්ද මම කරේ? ඔයාට දීලා තියෙන අරය අරගෙන වෘත්තයක් ඇඳා කොතන හරි තැනක් මාක් කරගත්තා. අරය වෙනස් කරගන්න නැතුව කවකට තුඩ තිබ්බ ගැහුවා. කවකට තුඩ තිබ්බ ගැහුවා. තුඩ තිබ්බ ගැහුවා. මේ දැන් අරය වෙනස් කරගන්න නැතුව මාක් කරගෙන ආවා. දැන් ඒව ටික යා කරා. ඡඩාශ්‍රයක් ගන්න පහසුම විදිය. ඡඩාශ්‍රයක් ගන්න පහසුම විදිය. මේ කැපෙන තැන තමයි යා කරන්නේ. මේ කොන්කොන් නෙමෙයි. මේ වෘත්තයේ කැපිච්ච තැන. වෘත්තයේ කැපිච්ච තැන යා කරා. ඕක ඔයා ගිය අවුරුද්දේ කරා. ක්‍රම දෙකම ඉගෙන ගත්තා. ඒක ගිය අවුරුද්දේ අපේ අභ්‍යාසය. දැන් අපි යනවා මේ අවුරුද්දේ වට. මේ අවුරුද්දේ අපිට කෝණ නිර්මාණය කරන්න කියනවා මෙන්න මෙහෙම. දැන් මේක ඔළුවේ තියාගන්න මම මතක් කරන එක කරේ ඈ. මුලින්ම මට කියනවා අංශක 60 කෝණය. හොඳට බලාගන්න. එක සැරෙම ඉවර කරන්න. අංශක 60 කෝණය. රේඛාවක් ගන්නවා. දැන් ත්‍රිකෝණ අඳිනකොට වගේනේ අංශක 60 ඕන වෙන්නේ. ඔයාට මෙතනින් අංශක 60 ඕන වෙනවා කියලා හිතන්න. ඔයා මොකද දන්නවද කරන්නේ? කව කට්ටට කැමති දුරක් අරගෙන ඡාපයක් ගහන්න. කව කට්ටට ඔයා කැමති දුරක් අරගෙන ඡාපයක් ගහන්න. පුළුවන්ද? කෝණය පටන් ගන්න ඕනේ. දැන් කෝණේ තියෙන්න ඕනේ තැනක් තියෙනවානේ. එතන කව කටු තුඩ තිබ්බ ඡාපයක් ගෙවුවා පුළුවන්. කව කට්ටේ දුර වෙනස් කරන්නේ නැතුව. කව කටු තුඩ මෙතනින් තියලා එකක් ගැහුවොත් 60යි. දෙකක් ගැහුවොත් 120යි. ඔන්න 60. ආපහු ගලා ගන්න. රේඛාවක් තියෙන්න බෑ. ඉතින් කෝණය හදන්න. එක පාදයක් අඳිනවා. කෝණය පටන් ගන්න ඕන තැන කෝණයේ ශීර්ෂය තියෙන්න ඕන තැන ලකුණු කරා. කවකට තුඩ එතන තියලා ගැහුවා ඡාපයක්. අරේ වෙනස් කරන්නේ ඡාපය ගන්න ගත්ත. කවකට තුඩ මෙතන තියලා මෙහෙම ගන්නවා. දැන් ඒක පිච්ච තැනයි මෙතනයි යා කරාම අපිට අංශක 60ක කෝණයක් ලැබෙනවා. පැහැදිලිද? අඳින්න පුළුවන්ද බලන්න. ඉඩ දීලා තියෙනවා ටියුට් එකේ. ටියුට් එක නැත්තම් අංශක 60 කෝණය කියලා පොතේ අඳින්න. රටේම සංචාරණ සීමා දාලා තියෙන හින්දා තවදුරටත් පන්ති ගාස්තු ගැන චෙක් කරන්න නැතුව පන්තියට එන්න දෙනවා. ලබන මාසේ 10 වෙනිදා වෙනකණු 7 වෙනිදාකින් ඉවරයි. ආයතනයක දැනුම් දෙන්න කිව්වා. 7 වෙනිදා සංචාරණ සීමා ඉවර කරගන්න ඔයාලා අහන්න දෙයක් නැහැ කිව්වා. ඔයාලට ඔක්කොටම ලින්ක් එවනවා කිව්වා. ගෲප් මාරු කරන්නේ නැහැ. ඒකින්ද ප්‍රශ්නයක් නැහැ. අත්පෙනින් ඉඳලා දවස් 3ක් කාලයක් දීලා ඊට පස්සේ මාරු කරයි.
හරි. ඒක අවුලක් නෑනේ. අංශකයට හරි. ගොඩ. දැන් ඔන්න අපි ඉස්සෙල්ලා අංශක 60 යනවා. ඊට පස්සේ අපි යන් අංශක 120ට 120 කොහොමද? අරකමයි. ඔන්න ගහනවා රේඛාව. කොහොමද තන ලකුණු කරලා ඡාපයක් ගහනවා. 1කින් 60යි නම් දෙකක් ගැහුවාම 120යි. දැක්කනේ? රේඛාව ගැහුවා. කොහොනේ ගහන්න ඕන තැන තිතක් තියාගත්තා. එතනින් ඡාපයක් යන්දා. අරේ වෙනස් කරගන්න 1යි 2යි. දෙකක් නම් 120. අදින් 120 හරි. හැටත් හරි 120ත් හරි. ඊළඟට ඉන්නේ 30. 60 ගහගෙන ඉමුකෝ මුලින්ම. ඔන්න ඡාපයක් ගැහුවා. අරේ වෙනස් කරගන්න නැතුව 60ක් ගහගත්තා. 30 ගහන්නේ කොහොමද? 60 කෙනෙක් ආයෙ ඇඳලා පෙන්නන්න කියනවා මේ ඡාපයක් ගහනවා. මේ අරේ වෙනස් කරගන්න නැතුව එකක් ගැහුවොත් 60යිනේ. තව කටු තුන එතන තියලා තව එකක් ගැහුවොත් ඇයි 60 කෑලි දෙකක් නේ. එතකොට 120ක් ආවා. 60 කෑලි දෙකක් නේ. 60 කෑලි දෙකක් කියන්නේ 120යි. දැන් 60 ආවනේ. 60 ආවා. 60 ඕකේ. පුතේ ඔයාට මතකද කෝණයක් සමානව දෙකට බෙදුවා ගිය සතියේ කෝණ සමච්ඡේදකය? කව කටු තුන මෙතනයි මෙතනයි තියාගෙන මෙහෙම ඡාපයක් ගන්නවා මෙහෙම ගන්නවා. දැන් මේක මොකද වෙන්නේ? හරියටම දෙකට බෙදෙනවා. ඔන්න අංශක 30 කෝණය. මේ අර සාමාන්‍ය විදිහටම මෙහෙම ඡාපේ ගැහුවා. අරේ වෙනස් කරගන්න නැතුව ගැහුවා 60 ගැහුවා. මෙතනයි මෙතනයි කව කටු තුන තියාගෙන මෙහෙම මෙහෙම කපනවා. අංශක කීයද? 30යි. තාගන්න අංශක 30 කෝණය. නිකම් බෑ කව කටු වලින් කරන්න ඕන. ඔන්න 30 ආයසරයක්. රේඛාව අඳිනවා. ඔයාලට 60 පුළුවන් නේ. 60ක් ගත්තට පස්සේ කෝණ සමච්ඡේදකය මතකද? කෝණයේ සමානව දෙකට බෙදෙන එක. මෙතනයි මෙතනයි මේ තැන්වල කවකට තුන තියාගෙන මෙතන තියලා මෙහෙම ඡාපයක් ගන්න. මෙතන තියලා මෙහෙම ගන්න.
ඒ දෙක කැපෙන තැනයි මෙයයි යා කරන්න. කොන සමච්ඡේදයේ අන්න ගානට දෙකට බෙදලා 30ක් එනවා. 62කට බෙදුවාම 30යිනේ. හරි. 30ක් ගොඩ 90 පුළුවන්ද? 90 ලේසියිනේ. අපි කොහොමත් 90නේ ගැහුවේ අර ලම්බක ගහනවා කියලා. මෙතනින් නම් ඕන ඡාපය ගහනවා. මෙතනයි කවකටු තියාගෙන තුඩ තියලා මේ අර ලක්ෂයක් මත ලම්බකයක් ගෙවුවේ. රේඛාවක් මත ලක්ෂයකදී ලම්බකයක් 90 එනවනේ. ආයෙත් බලා ගන්න මේ ඡාපයක් ගහනවා. මේ කොන් දෙකේ කවකටු තුඩ තියාගෙන මේම ගහනවා. යා කරනවා. අදින්න 90 හරි.
දෙවෙනි ක්‍රමය. කෙනෙක් අහනවා දෙවෙනි ක්‍රමය. හරි. කියලා දෙනවා. හැබැයි කැමති එක ක්‍රමයක් ගණන් හිටියාම ඇති ඈ. දෙවෙනි ක්‍රමය මොකක්ද? ඒක ඊට වඩා අමාරුයි. දැන් අපිට පුළුවන් ඔන්න මං ගහනවා 60. ඔන්න මං කරා 120. 60යි 120යි ගහලා මේ දෙන්නා නේද? 60යි 60 ඉඳලා ආයෙ 30ක් මාක් කරගන්න පුළුවන් නේ. ඒ කියන්නේ ආපහු මෙතනින් මැද්දෙන් කපලානේ. 60ක් සහ 30ක්. එතනිනුත් 90ක් එනවා. 60යි 30යි. 60යි 30යි. ක්‍රම ගොඩක් තියෙනවා. දෙකක් නෙමෙයි තුන හතරක් වුණත් හදා ගන්න පුළුවන්. ලේසිම ක්‍රමයක් මතක තියාගන්න. මේ ක්‍රමයට අඳින්න කියන්නේ ඔයාලට කියන්නේ ත්‍රිකෝණයක් ඇඳයි යද්දි කෝණයේ අංශක 90ක් වෙනවා කියලා විතරයි. ආයේ ඕකේ මේ ක්‍රමයේ කිය නෑ. හරි. 60ක් ගහලා 30ක් ගෙවුවාම ආපහු 90ක්. දෙවෙනි ක්‍රමයේ ආයෙත් වෙන. මේ ඔන්න ගන්නවා. දැන් ආර කලින් වගේම මෙහෙම චාපයක් ගන්නවා අර වෙනස් කරන්න නේද කීයද 60යි 120යි දැන් මෙතෙන්ට આવොත් 120යි මෙතෙන්ට ගියොත් 60යි ඒ දෙක මැද මේ දැන් වල කාකට තුඩ තියාගෙන මෙහෙම ගන්න චාපය එතන ඉන්නේ 90 ඉතින් ඔయిత වඩා කලින්ම ලේසියිනේ මේ දැන් වල කාකට තුඩ තියන් යවුවා නම් නේද කෙලින්ම ගහන්න තිබ්බ එක මේ අර එතකොට මෙතන මේ මෙතන 60යි ආපහු මෙතන 30යි ඇයි 30 30 දෙකට බෙදෙනවා නේ 60 එතකොට මුළු එකම 90යි කියලා තමයි වැවිලා තියෙන්නේ ඊට පස්සේ අපි යනවා අංශක 45ට දැන් ඒක නම් පුළුවන් ඇයි 90 ගහගත්තාම මෙතනයි කාකට තුඩ තියාගෙන දෙකට බෙදා ගන්න තියෙන්නේ කෝණ සමච්ඡේදකය 90 ගහගත්තාම 90 ගන්න පුළුවන් නේ දැන් මේ ගැහුවා මේ තැන් වල කාකට තුඩ තිබ්බාම 90 එනවා මෙතනයි කාකට තුඩ තියාගෙන 45යි
හරි. හොඳයි. මේකේ දෙවෙනි ක්‍රමයක් ඕනද? ඒකත් ඕනනම් පුළුවන් 30කුයි 15කුයි ගන්න. මේ බලන්න. ඔයා දන්නවනේ දෙවෙනි ක්‍රමේ වඩා සංකීර්ණයි. හරිද? 30ක් ගහන්න පුළුවන් නේ. දැන් ඔන්න මම 60 මාක් කරා. හරි. ආපහු ඒක දෙකට බෙදලා මම 30 මාක් කරා. දැන් මෙතෙන්ට ගියොත් 60යි මෙතෙන්ට තිබ්බොත් 30යිනේ. මේ දෙක මැද්දට ආයේ සමච්ඡේදකයක් ගැහුවොත් මෙතනයි මෙතනයි තියලා මේක 15යිනේ. එතකොට මේ ටික 45ක් වෙනවා. ආයෙ බලන්න. මම 60 ගහගත්තා. දන්නවනේ 60 ගහගත්තා. නේ 60 හරි. දැන් 60 දෙකට බෙදලා අපි 30 ගහනවනේ පුතේ. දැන් මේ ටික 30යි. මෙතෙන්ටම ගියොත් 60යි. ඒ කියන්නේ මෙතනත් 30යි තියෙන්නේ. ඔය 30 දෙකට බෙදනවා. තවකට තුන මෙතනයි තියාගෙන. 15යි. හරි. පැහැදිලි? දැන් අපිට තියෙනවා මීට අමතරව තව අංශක 75 වගේ ඒවත් කලාතුරකින් විභාගෙට එන්න පුළුවන්. කවුරු හරි මට කියන්නකෝ අංශක 75 කෝණයක් හදාගන්න හැටි. කාට හරි කියන්න පුළුවන්ද? අංශක 30 ඒවා දෙකක් ගහලා 60ක් හදනවා. ඊට පස්සේ තව එකක් ගහලා ඒකේ භාගයකුත් ආවම 30 ඒවා දෙකක් ගන්න කියන්නේ 60ක් හදන්න. 60 කෙලින්ම ගන්න පුළුවන්. මේ ඔන්න 75ක් බලාගන්න. මම මේකේ අරේ වෙනස් කරගන්න නැතුව 60 ලකුණු කරනවා. ආපහු මෙතනයි කවකටු තුන තියාගෙන 90 ලකුණු කරනවා. මෙතෙන්ටම ගියොත් 60යි මෙතෙන්ට ගියොත් 90යි. මෙතන 30ක් මේ තියෙන්නේ. ඔය 30 දෙකට බෙදනවා. එතකොට 15යි. 60යි 15යි 75යි. 60යි 15යි 75යි. හොඳයි. ඔය වගේම 90යි 15යි දාලා ඒ කියන්නේ මේ ඔන්න තියෙනවා 90. හරි. මම අරය වෙනස් කරන්නේ නැතුව 60යි 120යි ලකුණු කරගත්තා. දැන් මෙතන 90 මෙතෙන්ට නම් 120යිනේ. ඔය තැන් වල කවකට තුල තිබ්බාම 105යි නම. ඔය විදියට 15න් 15ටත් බෙදාගෙන යන්න හැකියාවල් තියෙනවා. ඔයාට ඊට වඩා අනිත් ඒවා එන්නේ නැහැ. 15 ගුණාකාරයක් වෙන කෝණයක් විතරමයි ඔයාට ලැබෙන්නේ. 15 ගුණාකාරයක් වෙන කෝණයක් විතරමයි ලැබෙන්නේ. හරි. මේ දවස්වල අම්ල වැසි ඇති වෙනවා කියලා ප්‍රවෘත්තියක් ඇහුවද ඔයාලා? ඔව් සර්. ඇයි මොකද්ද? අම්ල සමහරු මේ දවස්වල කිව්වා අම්ල වැසි ඇති වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මේ දවස්වල වැස්සට දෙමෙන්න හොඳ නැහැ. අම්ල වැසි ඇති වෙන්න පුළුවන් කියලා කිව්වා. ඔයාලා ඇහුවද ඒ ගැන? තප්පරයක් දෙන්න. ටුට්ටක් මතක් කරන්නේ.
හරි නිවුස් වලට කිව්වනේ අම්ල වැසිය ඇති වෙන්න පුළුවන් කියලා නිවුස් වලට කිව්වා. ඇයි ඒ මූදට නයිට්‍රික් අම්ලය නැවගින ගත්ත හින්දා. නේද? මූදට නයිට්‍රික් අම්ලය එකතු වුණා කිව්වනේ. පුතේ ලංකාවේ නිවුස් වල කියන ඒවා ගණන් ගන්න එපා. පළවෙනි දේ ඒ නිවුස් එකේ කතා කරේ නැත්නම් ඒ සම්බන්ධ විශේෂඥයෙක් ඒ ගැන තම සතේකටවත් පිළිගන්න එපා. ලංකාවේ නිවුස් හැම channel එකම එහෙමයි. ඊයේ හඳුනා නොගත් ජීවියෙක් පෙන්වන එක channel එක. දැක්කද දන්නේ නිවුස් වලට. අමුතු සර්පෙක් මුහුදට ගොඩ ගහලා කියලා. එහෙම පෙන්වනවා. හරි. ඒකත් සාමාන්‍යයෙන් මුහුදේ ඉන්න මාළුවෙක් තමයි. දන්නේ නැතුව. නිවුස් වලටත් දානවා. හඳුනා නොගත් ජීවියෙක් සර්පෙක් වෙරළට ගොඩ ගසයි. හරි. පුතේ මුහුද ලොකුයි. කොච්චර ලොකුද? නයිට්‍රික් අම්ලය කියන්නේ පුතේ ඔයාලා අම්ල ගැන ඉගෙන ගන්නකොට ඉගෙන ගන්න ඒවා ඉක්මනට ප්‍රතික්‍රියා කරලා ඉවර වෙනවා. මේ ආය මේ මුහුදට මේ ඔය කියන ප්‍රමාණය ටොන් ගාණක් එකතු වුණා කියලා මුහුදට ඔක දැනෙන්නේවත් නැහැ. ඒක වාෂ්ප වෙලා අම්ල වැසිය ඇති වෙන්න තරම් ප්‍රවණතාවයක් නැහැ. හරි. ඒ ගැන කියවලා බලන්න හොයලා බලන්නකෝ. සාමාන්‍යයෙන් එහෙම එකක් වෙන්න පුළුවන්ද? නේ. ගංගකට නේ හිතනවා වැවකට ඔයා ගිහිල්ලා දානවා ලුණු ලොරියක් හලනවා. ලොකු වැවක් හිතන්න ලුණු ලොරියක් ඇල්ලුවා. දැන් ওই වැවේ වතුර ලුණු රහ වෙයිද? ලුණු වැඩි වෙලා මාළු මැරෙයිද? එමෙන්න. හැබැයි අරකේ ප්‍රශ්නයක් වෙනවා. නැවෙන් මොකක්ද දන්නවද? චූටි ප්ලාස්ටික් කෑලි වල දකින්න ඇති වෙරළට ගොඩ ගහලා තිබ්බා. අන්න ඒවා කරමල්ලස්සේ ගියොත් මාළු මැරෙනවා. ඒ ඇරෙන්න ඔය කියන නයිට්‍රික් අම්ලයේ බලපෑමක් වෙන්නේ නැහැ. ඒවා බොරු. හරි. චුට්ටක් නිවුස් වල කියන ඒවා ගැන චුට්ටක් එච්චර හිතන්න එපා. ඒ සම්බන්ධව නාරා එක තමයි නාරා තමයි ලංකාවේ සාගර ජීව විද්‍යාව සම්බන්ධයෙන් පරීක්ෂණ කරන ආයතනේ නාරා එක ගැන එයාලා එතකොට එයාලා නිකුත් කරන නිවේදන අහන්න ඕනේ. මොකක්ද කියලා දැනගන්න ආසයිද. හරි. බය වෙන්න එපා. නැත්තම් ආයෙ එළියටවත් බහින්නේ නැහැ වැස්සක් තියෙන කාලයකටවත් එක්ක වැස්සට දෙමිලා ආවම කහනවා මට දැන් මෙයා වෙන්න තමයි යන්නේ. අර මෙයාලට ඒ කියන්නේ අර මුහුදෙන් ආපු බඩු අල්ලපු අයට ආසාත්මිකතාවය ඇති වෙන්න පුළුවන්. මොකද කෙලින්ම රසායන ද්‍රව්‍ය එයාලා අල්ලනවනේ. එහෙම නැතු ඕක මුහුදේ තියෙන ඒවා වාෂ්පෙලා ඇවිල්ලා වැහැලා ඔයාලට හානියක් වෙන්නේ නැහැ. බය වෙන්න එපා. හරි. අපි යන් එතනින් එහාට. ලංකාව කියන්නේ අය බොරුවනේ. හැමතැනම බොරුව. නිවුස් වල ඉඳලාම බොරු. අපි යනවා 14:4 අභ්‍යාසෙට. ගන්න අච්චපද 14:4 අභ්‍යාසය. 68 පිටුව 68. පළවෙනි ගානට යනවා. පටගාලා කරන්න. ත්‍රිකෝණයක් හැදෙයි. බලන්න ත්‍රිකෝණයක් හැදෙනවද කියලා. මේ පාඩම ඉවර කළා ඊළඟ පාඩමටත් යන්න ඕනද?
හරිනේ. ලේසි ඒක ඉවරයි. මේ කොහමද කරේ? දැන් බලන්න. සෙන්ටිමීටර් 8ක් දිග එකක් ඇඳ කොහොමද අඳින්නේ? එතන වරද්දන්න එපා. මේ කොනක් නම් කරන්න. මොකද්ද 8ක් දිග P කියුනේ? රේඛා ඛණ්ඩයක් ඇඳලා කොනක් P කියලා දාලා කව කට්ටට 8ක් කරන් ඡාපයක් ඇඳලා 8යි සෙන්ටිමීටර් කියලා දාලා Q කියලා දානවා. ඔන්න පළවෙනි ලකුණ ගන්න එහෙම. ඊට පස්සේ PQ බාහුවක් වනසේ අංශක 60ක්. PQ බාහුවක්. අංශක 60ක්. කොහෙද? P හිදී. අන්න ඡාපේ ගන්නවා. අරේ වෙනස් කරගන්න නැතුව ගන්නවා. අංශක 60යි. Q හිදී. ඡාපේ ගන්නවා. අරේ වෙනස් කරගන්න නැතුව ගන්නවා. යාක. අංශක 60යි. ත්‍රිකෝණයක් එයි. මේ ත්‍රිකෝණය ගැන කාට හරි යමක් කියන්න බලවන්ද? කුමන වර්ගයට අයත්ද? මොකද්ද මේ ත්‍රිකෝණේ වර්ගය? සමපාද ත්‍රිකෝණ. එල කිරි සමපාදයි. සමපාදයි. සර් අරගස මේ සරල රේඛාවස කෙලින්ම සෙන්ටිමීටරයක් ගත්තට කමක් නැද්ද? ඈ? දැන් මුලින්ම අර පාදේ ගහන්නේ සර්. ඔව්. ඒක කෙලින්ම සෙන්ටිමීටරයක් ගත්ත කමක් නැද්ද? එහෙම ගහන්න එපා. එහෙම කෙලින්ම ගන්න බෑනේ. අර විදියට යමු ගන්න නිකන් රේඛාවක් ගන්නවා. කොනක් ලකුණු කරනවා 8ක් කියලා පෙන්නනවා. ඒ පියවරවල තමයි ලකුණු දෙන්නේ. ශරි දෙවනි ගානට යන්න. මේ ත්‍රිකෝණය සමපාද ත්‍රිකෝණයක්. අංශක 60 ගානේ තියෙන හින්දායි අපි දැනගත්තේ ආ සමපාද. ඉවරයි කියලා දාන්න.
හරි. ඉවරයි. වෙලාව නැ ඉන්නවද? ඉවරයි සර්. ඉවරයි සර්. හරි. අපි යන් ඊළඟ ඒ ගාන හදලා බලන්න. දෙවෙනි ගාන. අපි අලුතෙන් ඉගෙන ගන්න තියෙන්නේ කෝණයක් පිටපත් කරන හැටි. කෝණයක් පිටපත් කරන හැටි. ඊට කලින් මේක කරමු. සෙන්ටිමීටර් 6.5 දිග රේඛා ඛණ්ඩයක් දැන් අඳින හැටි දන්නවනේ. ගැහුවා. කොනක් A කිව්වා. ගත්තා සෙන්ටිමීටර් 6.5 6.5යි සෙන්ටිමීටර් B. AB බාහුවක් වනසේ AB බාහුවක් වනසේ කොහෙද A ගෙදි A ගාව අංශක 90ක්. කාකට තුඩ මේ තැන් දෙක තියන් මෙහෙම ගැහුවා අංශක 90යි. BA බාහුවක් වනසේ B හිදී 30ක්. BA බාහුවක් වෙනකොට දැන් මෙහෙම ගැහුවා 30 එන්න ඕනේ මේ 60 ලකුණු කරා. ආපහු මේක දෙකට බෙදනවා මේ පැත්තට 30 එන්න ඕනේ මේ ඔන්න 30යි. නිර්මාණ රේඛා සුදුසු පරිදි කිරීමෙන් ඡේදන ලක්ෂ්‍ය C ABC ත්‍රිකෝණය ආව. ප්‍රශ්න තියෙනවද කාට හරි ඒ සම්බන්ධයෙන්? නෑ සර්. අපි අන්තිම ගාන විදියට මිශ්‍ර අභ්‍යාසෙත් 4 වෙනි ගාන කරනවා. අන්තිම ගාන විදියට මිශ්‍ර අභ්‍යාසෙත් 4 වෙනි ගාන කරලා ඉවර කරනවා. ඊට පස්සේ තියරි එක කියලා දීලා මම අලුත් පාඩමට යනවා. පිටු අංක 70 4 වෙනි ගාන. මේ අපි හදන අන්තිම ගාන. ඔයාලා ලබන සතිය හදාගෙන ඇවිල්ලා අවුල් දැනක් තිබ්බොත් මගෙන් අහන්න මම කියලා දෙන්නම්. සර් මාව කට් වෙනවා මොනවද දැන් කරන්න කිව්වේ? ඔය ෂෙයා කරලා තියෙන ගාන පුතේ 4 වෙනි ගාන එක අපේ අන්තිම ගාන.
හරි ඇති. හොඳයි. ඔන්න මම මේ කතාවට යනවා. වෘත්තයක් අනින්නලු අපිට කියනවා අරය 4ක් වෙන මං එන්නම්. ඊට පස්සේ ඕනේ කේන්ද්‍රය. පුතේ එකිනෙක සෙන්ටිමීටර 6ක් දුරින් තියන අය අඳින්නේ කොහොමද දන්නවද? කව කටට සෙන්ටිමීටර 6ක් ගන්න. එක කොනක් A කියලා නිකන් ලකුණු කරන්න. කව කට තුඩ මෙතන තියලා කපන්න. කව කටට 6ක් අරගෙන මෙතන තියලා කපන්න. ඉතින් 6යිනේ. මේ දැන් දෙක යා කරන්න. මේ දැන් දෙක යා කරන්න. ඔයාට එනවා AB රේඛාව. ඊට පස්සේ කියන O ලක්ෂයේ සිට AB ට ලම්බකයක් බාහිර ලක්ෂයක සිට රේඛාවකට ලම්බකයක් මේ කේන්ද්‍රය මෙතන තියලා කව කටු තුඩ මෙහෙම ඡාපයක් ගහනවා මේ තැන් වල තියලා ආපහු කව කටු තුඩ මෙහෙම ඡාප දෙකක් ගහනවා ලම්බකයක් ගෙනු ඊට පස්සේ කියනවා AB ට O ලක්ෂය n කියලා දාන්න මෙතන n AN හා BN ගේ දිගම අයින්නලු. AN ගේ හා BN ගේ දිගම අයින්නලු. පාට එනවා සෙන්ටිමීටර් 3 සෙන්ටිමීටර් 3 එන්නේ. 3 එන්නේ. හරි. නේද? දිග 6යි නම් 6 එකක් නම් ඇන්දේ එකතුව 6ක් වෙන්න එපැයි. දෙකට බෙදුවාම හොඳයි. ඒ ඇති. අපි අන්තිම තියරිය කියලා දෙනවා කෝණයක් පිටපත් කිරීම. ඒ කියන්නේ පුතේ විභාගේ පේපර් එකේ දීලා තියෙන කෝණයක් ඔයාගේ පොතේ අඳින්න කිව්වොත්. ඒ කියන්නේ පේපර් එකේ මෙන්න මෙහෙම කෝණයක් දීලා. ඔයාට කියනවා ඔයාගේ විභාගේ උත්තර ලියන කොලේ උත්තර පත්‍රයට ඒක පිටපත් කරන්නලු. කොහොමද දන්නවද කරන්නේ? රේඛාවක් ගන්න. හරි. කොනක් ලකුණු කරන්න. දැන් BC නේ. මෙතන B කියලා දාන්න. මෙතන C කියලා දාන්න. ඒක පුළුවන්ද? ඒක පුළුවන් ඕන කෙනෙක්ට. පුළුවන්. ඒක ගොඩ. පුළුවන්. දැන් කවකටු තුඩ මෙතන තියාගෙන මේම ඡාපයක් ගන්න. පුළුවන්. දුර වෙනස් කරන්න එපා. කවකටු තුඩ ආපහු මෙතන තියලා මේම ඡාපයක් ගන්න. මොකද කරේ? කවකටු තුඩ මෙතන තියලා මෙහෙම ඡාපයක් ගන්නවා. දුර වෙනස් කරගන්න නැතුව කවකටු තුඩ එතනම තියලා ආපහු ඡාපයක් ගන්නවා. දැන් පුළුවන්. දැන් බලන්න කවකට අරගෙන මෙතන ඉඳලා මෙතෙන්ට කොච්චර දුර තියනවද කවකට මෙහෙම තුඩු දෙක තියලා ගන්න පුළුවන්. හදාගන්න. ඊට පස්සේ මෙතෙන්ට ගෙනල්ලා මෙතන තියාගෙන මෙහෙම කපන්න. මෙතනයි මෙතනයි කවකට තුඩු දෙක තියාගෙන දුර වෙනගෙන මෙතනින් අරගෙන මේ රේඛාව කපන්න. දැන් යා කරන්න. ඔන්න ඔයාට එනවා ABC මෙයාම එතන ඉන්නවා.
ඔන්න ආයෙ බලන්න මම කරපු එක. ආයෙ බලන්න මම කරපු එක. සර් ප්‍රශ්න කීවනි අංකයේද? ටියුට් එකේ අන්තිම ගාන. ටියුට් එකේ අන්තිම එක. මේ පාඩමේ. කෝණයක් තියෙනවා වාට ABC කියලා වාට ඕන පිටපත් කරගන්න. ඔයා රේඛාව අඳිනවා. B කියලා දැම්ම C ඒක පුළුවන් ගොඩ. කවකට අරගෙන මෙතනින් තියලා කැමති සයිස් එක ඡාපයක් අඳිනවා. දුර වෙනස් කරගන්න නැතුව ඒකම මෙතනින් අඳිනවා. කවකට අරන් මෙතනින් ඉඳලා මෙතන කොච්චර පළලද කියලා බලනවා. පරතරය. මෙතන තියාගෙන ඒකම මේකේ ලකුණු කරනවා. දැන් යා කරාම අපිට එනවා අර ABC ම මෙතන. try එකක් දෙන්න බලන්න. ටියුට් එකේ මන් දීලා තියෙනවා. කැපලුනොත් කියන්න. සර් ඒකේ අනිත් පැත්ත දඳින්න ඕනේ. අනිත් පැත්තද කියන්නේ පුතේ? y පැත්තද සර් අඳින්න ඕනේ. හරිද? y පැත්තද? ඔය කැමති පැත්තක y පැත්ත යනදොත් අර පෙනුමම එනවනේ. කෝණේනේ සයිස් එක ගැනනේ කියන්නේ. ඒකින්ද කොයි පැත්තද කියන එක අවුලක් වෙන්නේ නැහැ. y පැත්තෙන් යනදොත් ඒකම එනවා. සර් BC ඔව්. ඡාපයක් තිබලා හරිම දුර හොයන්න ඕනද? මේ බලන්නකෝ. ඒක බලා ගන්න නැහැ නේ හරියට. මේ කියනවනේ කෝණයක් ABC. අපි අඳිනවා රේඛාවක්. BC ඒක ගොඩනේ. කැමති දුරක් කරන් ඡාපේ ගන්න. දුර වෙනස් කරගන්න නැතුව ඡාපේ මේකෙත් ගන්න. දැන් බලන්න මේ කොච්චර පරතරයක් තියෙනවද රේඛාව අතර. මෙතන ඉඳලා මෙතෙන්ට. කෝණමානේ මෙහෙම තියාගෙන, කවකට තුඩ මෙහෙම තියාගෙන ගන්න පුළුවන් සයිස් එක. සයිස් එක ගන්න. කවකට්ටේ තුඩ මෙතනින් තියලා මෙහෙම ගන්න. එතකොට මෙතනින් තමයි කැපෙන්නේ නේ. අයි එතනින් කැපුණේ සයිස් එකනේ ගත්තේ. කොහොම යවන්නේ? යෝජනාවක් කළා තියෙනවා කොණ්ඩේ කපන්න කියලා. මාත් කැමති බාබර් කෙනෙක් ඉන්නවද දන්න?
හරි. ඔන්න ඒ කතාව එතනින් ඉවරයි. අපි ඊළඟට කතා කරන්නේ සමීකරණ සම්බන්ධයෙන්. සමීකරණ සම්බන්ධයෙන්. කාට හරි සමීකරණයක් කියන්නේ මොකක්ද කියලා කියන්න පුළුවන්ද? සමීකරණයක් කියන්නේ මොකක්ද? කොණ්ඩේ අවුල් තමයි කොණ්ඩේ කරන්න දෙයක් නැහැ පුතේ ඉතින් නැහැ. ඒක අවුලත් එහෙමයිද? මම මේම පුතේ වනගත වෙන්න ඉන්නේ. කොරෝනා ඉවරයිනේ. දැන් තාපස ලුක් එක ඇවිල්ලා තියෙන්නේ. සමීකරණය කියන්නේ මොකද්ද? ඒක දන්නේ. සර් ගානක් හදද්දී ඒකේ තියෙන අර ගානක් දීලා ඒ විදිහටම ගාන හදන්නේ. හරි. අපි දන්නවා වීජීය ප්‍රකාශන. ප්‍රකාශනයක් යම් කිසි සිද්ධියකට අදාළව ලියන වීජීය පද සහිත එකක් වීජීය ප්‍රකාශනයක්. සමීකරණයක් කියන්නේ අඥාතයක් සහිතව අඥාත සහිතව හරි සමාන ලකුණකින් දෙපැත්තේ පද එකිනෙකට සමාන වන පරිදි ලියලා තියෙන ප්‍රකාශනයක්. දෙපස පද එකිනෙකට සමාන වෙන පරිදි ලියලා තියෙන ප්‍රකාශනයක් තමයි සමීකරණයක් කියන්නේ. වීජීය ප්‍රකාශන වල එක වෙනස් වෙන්නේ වීජීය ප්‍රකාශනයකට සමාන ලකුණක් නැහැ. සමීකරණයකට සමාන ලකුණක් තියෙනවා. එච්චරයි වෙනස. අපි ඉගෙන ගත්තා සමීකරණ වල ඉස්සෙල්ලාම සරල සමීකරණ කියනවා. මොකද්ද සරල සමීකරණයක වෙනස? සරල සමීකරණයක තියෙන්නේ නොදන්නා පද එකක් විතරයි. නොදන්නා පද එකක් විතරයි. දැන් මේ පාඩුවේ ධර්මව කතා කරනවා නේ. නොදන්නා පද එකක් විතරයි. එතකොට ඔයාට දැන් කලින් අවුරුද්දේ කියලා දුන්නනේ සරල සමීකරණ විසඳන විදිය. කොහොමද දන්නවද? සරල සමීකරණයක් විසඳනවා කියන්නේ පුතේ නොදන්නා පද සමාන ලකුණකින් එක පැත්තේ තනි කරනවා. මොකද කරන්නේ? සරල සමීකරණයක් විසඳනවා කියන්නේ නොදන්න පද එක පැත්තක තියලා අනිත් අයව ගන්නවා. ගත්තාම එයා තනි වෙනවා. දැන් ඔතනදී අපි කියනවා සමාන ලකුණෙන් පැත්ත මාරු කරන එකට ගන්න. ධන ලකුණකින් සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් නම් එහා පැත්තට යන්නේ කවුරු වෙලාද? ඍණ ලකුණකින් සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් වෙලා. ඍණ ලකුණකින් කෙනෙක් නම් යන්නේ මොකක් වෙලාද? ධන ලකුණක් වෙලා. ಗುಣ කිරීමකින් සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් නම් අනිත් පැත්තට යන්නේ බෙදීමක් වෙලා. බෙදීමක් කෙනෙක් නම් යන්නේ ಗುಣ කිරීමක් වෙලා. විශේෂ අවස්ථාවක් තියෙනවා. භාගයක් නම් මතක තියාගන්න ಗುಣ කිරීමේ ලකුණකින් මේවත් එක්ක නෙමෙයි ධන ඍණ නෙමෙයි ಗುಣ කිරීමේ ලකුණකින් සම්බන්ධ වෙලා ඉන්න භාගයක් නම් අනිත් පැත්තටත් යන්නේ ಗುಣ කිරීමේ ලකුණකින්ම හැබැයි උඩ යට මාරු වෙලා පරස්පරය වෙලා ඔය ගිය අවුරුද්දේ කතාව සරල සමීකරණයක් විසඳන්නේ නොදන්නා පදේ තියාගෙන අනිත් අය එහා පැත්තට දාලා ඔතනදී අපි ඉර යට ඉන්න ඉර උඩට ගන්න එක එක උපක්‍රම එහෙම පාවිච්චි කරා. අද අපි පටන් ගන්න ඊළඟ පාඩම සරල සමීකරණ. සරල සමීකරණ. ඔයාලා පන්ති කරලා ඉවර වෙනකම් උගන්වනවා බය වෙන්න එපා. අපසට යනකොම ලොකුම ප්‍රශ්න වෙලා තියෙන. එතකොට පන්ති කරන්නේ කොහොමද කියන්නේ? පන්ති ඔන්ලයින් කරන්න. යන් ටියුට් එකට නෝට් එකට සරල සමීකරණ. සරල සමීකරණ.
නොදන්නා පද එකක් සහිත සමීකරණ නොදන්නා පද එකක් සහිත සමීකරණ නොදන්නා කියන්නේ මොනවද? අඥාත නේද? සරල සමීකරණ වේ. නොදන්නා සහිත සමීකරණ සරල සමීකරණ වේ. සේක අයමත් කියන්න. නොදන්නා පද එහෙම නැත්නම් අඥාත එකක් පමණක් සහිත සමීකරණ සරල සමීකරණ වේ. ඉවරයි සර්. හරි. අපි දැන් යනවා ටියුට් එකේ ගණන් ටිකකට. ටියුට් එකට යන්න. පටගාලේ උදා යට ගණන් ටික හදන්න බලන්න. විනාඩියක් දෙන්න පුනරීක්ෂණනේ. ලේසියිනේ. පටගාලා හදන්න බලන්න. නොදන්නා පදයන් අගය හොයන්න. විනාඩියක් දෙන්න.
ඉවරයි කියලා දාන්න. වෙලාවන ඉන්නවද? හොඳයි. මම යනවා ඊළඟ ගානට. ඊළඟ ගණන් සෙට් එකට. හරි බලන්න දැන්. සරල සමීකරණ විසඳීම අවශ්‍යයි. මොකද හැම සමීකරණයක් ඇතුළෙම තියෙන්නේ සරල සමීකරණම තමයි. මුලින් කතා කරන්නේ වගේ. පස්සේ වෙන වර්ග තියෙනවා සරල ඒවා විතරක් නෙමෙයි සමගාමී සමීකරණ, වර්ග සමීකරණ වර්ග ගොඩයි. අපි මුලින් බලමු මේ සෙට් එක. ඒ ධනපාලව මේක නම් හැමෝටම පුළුවන් 25යි ධන ලකුණකින් සම්බන්ධ වෙච්ච කෙනෙක් ඍණ ලකුණක් වෙලා චූටි එහා පැත්තට යන්නේ 10යි 2යි x සමානයි 14යි මේ දෙපැත්තම දෙකෙන් බෙදුවා නම් x කියාගේ එනවනේ එහෙම ලේසි x කියන්නේ 7යි ඍණ 3යි y කියන්නේ 9යි. දෙපැත්තම ඍණ 3ෙන් බෙදන්න. එතකොට මොකද වෙන්නේ? ඍණයි ධන වෙලා ධන y වෙනවා. 9 3ෙන් බෙදලා ධන බෙදීම ඍණනේ. ඍණ 3 වෙනවා. මේක තමයි වරදින්නේ. m යට 3 ඍණ 2 සමානයි 10යි. ඉස්සෙල්ලාම ඍණ දෙක එහා පැත්තට යනවා ධන දෙකක් වෙලා. ඇයි? මේකට ඈතින්ම ඉන්න කෙනා තමයි ඉස්සෙල්ලාම දාන්නේ. 3
එකම ගෙදර උඩ තට්ටුව යට තට්ටුව වගේ මෙයා වැටෙනුත් එහා m බෙදීම 3 සමානයි 10 ධන 2. sorry 8 නේ ඉන්නේ. 8 නේ හිටියේ 8 ධන 2. m බෙදීම 3 සමානයි 10යි. මෙහා පැත්තේ ඉන්න බෙදීම 3ක් එහා පැත්තට යන්නේ ගුණ කිරීමක් වෙලා m සමානයි 10 ගුණ කිරීම 3යි. උත්තරය 30යි. ශරි අපහැදිලි තැන් තියනම් කියන්න. සර් අන්තිම ගානේ මොකද උනේ? මේ දෙන්නෙක් ඉන්නවා. කවුද ඉස්සෙල්ලා ගෙනියන්නේ? පුතේ අඤ්ඤාතයට ඈතින් ඉන්න කෙනා තමයි අයින් කරන්නේ. දැන් ඔයාලට යාළුවෝ දෙන්නෙක් එක් එක්ට කාට හරි ඉන්නවා යාළුවෝ දෙන්නෙක්. ඔය දෙන්නම තරහ කරවන්න ඕන නම් ඔයා ඉස්සෙල්ලාම තරහ කරවන්න ඕනේ. යාත් එක්ක හොඳම යාළුවද චුට්ටක් දුරින් ඉන්න කෙනාද? ලේසි. දුරින් ඉන්න කෙනා ලේසි. ඒ වගේ තමයි මෙයත් එක්ක තරහ කරවලා අනිත් පැත්තට දාන්නේ දුරින් ඉන්න කෙනා. මේ හරියට එකම ගෙදර උඩ තට්ටුව යට තට්ටුව වගේ මේ එහා ගෙදර වගේ. ඍණ දෙක ඈතින් ඉන්නේ. එයා ඉස්සෙල්ලාම දානවා. ඍණ දෙක ධන දෙකක් වෙලා යනවා. එතකොට m බෙදීම 3 කියන්නේ 10යි. ඇයි ඍණ කෙනෙක් කියන්නේ ධන කෙනෙක් වෙලා කියලා මං කිව්වනේ. ඊට පස්සේ බෙදීම 3 ඉන්නවා. බෙදීම 3 එහා පැත්තට යනවා ගුණ කිරීම 3ක් වෙලා. දාවරක් 3. හොඳයි. අපි යනවා එතනින් එහාට. පුතේ ගැටලු තියෙනවා වරහන් දාපු. ගැටලු තියෙනවානේ වරහන් දාපු. මේ වරහන් දාපු ගැටලු වලට යනකොට අපි බලමු කොහොමද ඒවා විසඳන්නේ කියලා. හරි. ඔයාට ඉස්සෙල්ලාම නම් කරලා තියෙනවා ටියුට් එකේ වරහන් වලට කියන නම්. මේවා මොනවද? සුළු වරහන්, සංගල වරහන්, සංගල බ්‍රැකට්ස් නැද්ද? කොටු වරහන්. වරහනක් දානකොට දාන්න ඕන පිළිවෙල. වරහන් දානකොට දාන්නේ කොහොමද පිළිවෙල? මුලින්ම සුළු වරහන්. ඒකෙන් ගොඩ ගන්න බැරි වුණොත් සංගල වරහන්. ඒකෙනුත් ගොඩ ගන්න බැරි වුණොත් කොටු වරහන්. කොහොම තමයි මේවා පාවිච්චි වෙන්නේ? ඇයි මේ වරහන් දාන්නේ? වරහන් පාවිච්චි කරන්න වෙන්නේ මෙන්න මේ වගේ කතා ගැන ලියන්න. හරිද? කෙනෙක් ගාව තියෙනවා x යම් මුදල් ප්‍රමාණයක්. අපි දන්නේ නැතිද අපි x කියමු. ඒකට 100ක් ආවා. දැන් කියද x ධන 100. ඒ වගේ පහක් අන්න වරහනක් දාන්න වෙනවා. පැකට් කරන්න වෙනවානේ. ඒ වගේ ඒවා පහක් වරහනක් දාලා තමයි ගුණ කිරීමක් කරන්න වෙන්නේ. හරිද? ඒ වගේ ඒවා පහක්
ඒ වගේ ඒවා පහක්. කට අන්න ආයෙ පැකට් කරන්න 10ක් එකතු කරාම කෙනෙක් ගාව යම් මුදලක් තියෙනවා දන්නේ නැහැ x. ඒකට 100ක් එකතු කරාම එන අගේ වගේ ඒක වගේ 5 ගුණයකට 5ක් ඒකකට 5 ගුණයකට කිව්වා ආයෙ වරහන් දාන්න. මේ 5 ගුණයට තමයි එකතු කරන්න කීයක්ද? 10ක්. එකතු කරාම රුපියල් 1000ක් කියන. අන්න. දැකද වරහන් දෙකක් එන අවස්ථාව. ඔයාලට වරහන් තුනේ ඉන අවස්ථා හම්බ වෙන්නේ නැති තරම්. අපි බලමු. අපි යන්න නෝට් එකට. අපි යන්න නෝට් එකට. අපි දන්නවා දැන් සමීකරණයක් කියන්නේ මොකක්ද? මූලික අවශ්‍යතාවයන්. හරි. අච්චුපතේ පුනරීක්ෂණ අභ්‍යාස ටික ඔයා ගෙදරින් කරලා එන්න ඕන අනිවාර්යයෙන්ම. ලියාගන්න මෙන්න මෙහෙම. සර් ටියුට් එකේ නේ ලියා ගන්න ඕනේ. ඔව් ටියුට් එකේ අර මේවට යටින් වරහන් ටිකට යටින් ලියා ගන්න. වරහන් යොදා ගැනීමේදී මුලින්ම සුළු වරහනත් සර් මුලින්ම කියන්නේ වරහන් යොදා ගැනීමේදී මුලින්ම සුළු වරහනත් දෙවනුව සංගල වරහනත් තෙවනුව කොටු වරහනත් යොදා ගැනීම සිදුවේ. හරි. ඕක තමයි කතාව. මෙන්න මේ විදිහට තමයි වරහන් යොදාගන්නේ. පළමුව, දෙවනුව, තෙවනුව ඔන්න ඔය විදිහට වරහන් යනවා. සංගල මේකක් දාගන්න එතන පැත්තකින්. එතකොට මතක හිටිනවනේ. දැන් මේ වරහන් තියෙන ගණන් හදන්න ක්‍රම කීපයක් තියෙනවා. හරි ක්‍රම කීපයක් තියෙනවා. මම ඒ ගැටලුවේදී පහසු ක්‍රමය අනුගමනය කළා තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒ ටික හදලා ඉවරනවා අපිට තියෙනවා සමගාමී සමීකරණ කියලා වර්ගෙකුත්. අපි ලබන සතියේ එතනින් එහාට කතා කරනවා. ගණන් හදලා පැහැදිලි කරන්න වෙලාවක් නැති හින්දා අද සමීකරණ වල අදට මෙතනින් නතර කරනවා. ලබන සතියේ අපිට තියෙනවා සමගාමී සමීකරණ කොහොමද විසඳන්නේ කියලා කතා කරන්න. අතිශය වැදගත් පාඩමක්. O level එනකන් හැමදාම ගානක් වෙන පාඩමක් එකක් සමගාමී සමීකරණ. අපි අදට මෙතනින් ඉවර කරනවා.
පරිස්සමට ගිහින් එන්න වැඩ කරන්න කලින් අභ්‍යාසය ඔක්කොම ඉවර කරන්න මේකේ පුනරීක්ෂණ අභ්‍යාස සියලු ගණන් හදාන් ඉන්න මම අහනවා ලබන සතියේ උත්තර මොනවද කියලා ඒවට අදට මෙතනින් ඉවර කරනවා ආයිබෝවන් ආයිබෝවන් පන්සල් ආයිබෝන්. Thank you, sir. තෙරුවන් සරණයි, sir. Good night.